ආයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රස මාළු රෙසිපි එකක් අරගෙන ආවා. අපි බලමු මේ මාළු රෙසිපි එක රසට හදන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක් ඉක්මනින් ගොඩක් ලේසි ක්‍රමයකට මේක හදන්න පුළුවන් ඔයාලට. ඉතින් මම මේ විදිහට මාළු ටික හොඳින් සෝදගත්තා. සෝදගෙන ලුණු ටිකක් ගොරකබික් එකක් දාගෙන පැත්තකින් පොඩක් තියාගත්තා. ඔන්න ඔය අතරේ අපි මේකට දාන කරපිංචා සුදුරුණු මිශ්‍රණය හදාගමු. ඉතින් කරපිංචා කිනිති දෙකක කොළ මෙතෙන්දි එකතු කරගත්ත මම සුදුරුණු බික් 5ක් විතර එකතු කරගත්තා. රතු ලුණු ගෙඩි 6ක් විතර එකතු කරගත්තා. රම්පකොළ ටිකක් දාගන්න රම්පකොළ කැබලි දෙකක් විතර. ඉඟුරු පොඩි කෑල්ලක් කුරුඳු පොත්තක්. ගම්බිරිස් ටිකක් රස අනුව සැර අනුව දාගන්න. දැන් මම මේ ටික කොටා ගන්නවා. ඔන්න ඔයා මේක පොඩි පොඩි කෑලි හිටින විදිහට කොටා ගන්න. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව සබස්ක්‍රයිබ් කරපු ඔයාලට ගොඩාක් ස්තුතියි ගොඩක් ආදරේ. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඉතින් වීඩියෝ එකට පහලින් එන subscribe button එක press කරලා bell එකත් all කරලා තියාගන්න කියලා ගොඩක් ආදරෙන් ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් මම ඇතලියක් අරගෙන පොල් තේ ටිකක් දාගත්තා. ඒකට අපි කොටාගත්තු සුදුරුණු කරපිංචා මිශ්‍රණය එකතු කරගමු. එකතු කරගෙන ලස්සන පාටකට බැදීගෙන එනකොට ඔයා මේකට එකතු කරගන්න කහ කුඩු ටිකක්. කහ කුඩු ටිකත් එකතු කරගෙන කලවම් කරගන්න. දැන් අපි මේකට එකතු කරගමු 3-5 කුඩු මිරිස් කුඩු. ඒ ටිකත් එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. ඉතින් මේ දේවල් ඔයාගේ රස අනුව සැර අනුව දාගන්න. ඉතින් මේ විදිහට මම කලවම් කරගත්තා. කලවම් කරගෙන ඔයාට පුළුවන් මේකට වතුර එකතු කරගන්න. ඉතින් මම මේ ටිකට වතුර කප් 2ක් එකතු කරගත්තා. දෙකත් එකතු කරගෙන ඔයාලට පුළුවන් මාළු ටික එකතු කරගන්න. ඉතින් අපි මාළු ටික හොද්දට දාගත්තාම හැන්ද පාවිච්චි කරන්නේ නැතිව තමා කලවම් කරගන්න ඕනේ. ඉතින් ඇතලිය දෙපැත්තෙන් අල්ලලා පොඩ්ඩක් හොල්ලලා අරගන්න. හැන්ද දාගෙන කලවම් කරගත්තොත් මාළු පොඩි වෙන්න බලනවා. ඒ නිසා දෙපැත්තෙන් අල්ලලා පොඩ්ඩක් හොල්ලලා මිශ්‍ර කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම රසට මාළු හදාගත්තේ. ඉතින් මම මේකේ හොදි ගතිය ටිකක් හිඳනකම්ම උයාගත්ත මේ විදිහට. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නරඹුවට ඔයාලට ගොඩාක් ස්තුතියි.